අයිබෝවන් අද අපි මේ වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ඕගොල්ලන්ගේ ජීවිතේ කෙටි කාලයකින්ම වෙනස් කරගන්න පුළුවන් සුවිශේෂීම කාරණාව පිළිබඳව. සමාජයේ බොහෝ මිනිසුන් බලාපොරොත්තු වෙනවා සීන සබා කර ගැනීමෙන් පස්සේ සතුටින් හිටින්න. හදිසියෙවත් ඒ හීන හැබෑ කරගන්න නොහැකි වුණොත් එහෙම ඔවුන්ගේ මුළු ජීවිත කාලය පුරාම ඔවුන් සතුටින් ජීවත් වෙලා නැහැ. සියල්ලටම පළමුවෙන් වර්තමානයේ රස විඳින්න අපි ඉගෙන ගන්න ඕනේ. ඒක ඔබ කන කැම පිගානෙන් බොන කොබි කෝප්පෙන් අපි ඒක පටන් ගන්න ඕනේ. ඔබ ගමනක් යන විටදී පවා ඔබ සෝෂල් මීඩියා හරහා සමාජ මාධ්‍ය ජාල හරහා අන් අයගේ ජීවිතවලට එබිකම් කිරීම නවත්තලා මග දෙපස තියෙන ගස් කොළන් වල අලංකාර දර්ශන ඔබ රස විඳින්න දැන් ඉඳලම ඉගෙන ගන්න. ඒ හීන වලට දුවන ගමන්ම මාසයකට පාරක් හරි විනෝද චාරිකාවක් පොඩියට හරි යන්න. තමගේ අතේ තියෙන ප්‍රමාණයට හරි වියදම් කරලා තමන්ට කැමති ආහාර වේලක් ගන්න. තමන් කැමති තැනකට යන්න. ඔබ සතුටින් සිනහ වී සිටීමට කැමති පුද්ගලයෙක් නම් අද දවසේ මේ වර්තමානය රස විඳින්න ඔයගොල්ලෝ අද ඉඳලම පටන් ගන්න. එහෙම වුණොත් එහෙම ඔයගොල්ලන්ගේ ජීවිතේ දුක, සාංකාව, වේදනාව කියන දේවල් දුරස් වෙලා ඔබට සතුට, සැනසීම කියන දේ ඊටමත් ඉක්මනින් ලං වෙනවා කියලා අපිට හොඳටම විශ්වාසයි. ඉතින් වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න. ඒ වගේම තමයි වීඩියෝ එක ගැන ඔයගලන්ට මොකද හිතෙන්නේ? ඒ හැම දෙයක්ම අපිට කමෙන්ට් එකක් ඉදිරිපත් කරන්නත් අමතක කරන්න එපා. ඉතින් ඔයගොල්ලෝ අපිව තවමත් සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සත්‍ය ගවේෂක TV අපේ YouTube නාලිකාව දැම්ම සබ්ස්ක්‍රයිබ් කරන්න කියලා මම ඔයගලන්ට ආරාධනා කරනවා. එහෙනම් අපි ගිහින් එන්නම්. ඔයගොල්ලන් හැමෝටම බෙහෙවින්ම ස්තුතියි.